සුබ දවසක් ඔබ සියලු දෙනාට. අදත් මම ඔබ හමුවන්නේ අමරණ මෙඩ්සර්ව්ස් විශේෂී වෛද්‍ය විද්‍යා channel එකේ. අද කතා කරන මාතෘකාව තමයි මේ ගොඩක් අයට තියෙන ගැටලුවක්. විශේෂයෙන්ම දියවැඩියාව කියන රෝගී තත්ත්වයේ තියෙන අයට. අපි දන්නවා මේ ලංකාවේ දියවැඩියා රෝගීන් ඖෂධ භාවිත කරන වැඩිපුර භාවිත කරන්නේ බටහිර ඖෂධ. හැබැයි කොටසක් භාවිත කරනු මේ දේශීය එහෙම නැත්නම් ආයුර්වේදීය වෛද්‍ය ප්‍රතිකාර. ඉතින් මෙතෙන්දී අපි කිරලා මැනලා බලන්න හදන්නේ මෙම ප්‍රතිකාර වලින් කොයි ප්‍රතිකාරද වැඩිපුර සාර්ථක වෙන්නේ කියලා. අපි බලමු මේ තත්ත්වය ගැන. එතකොට මේ දියවැඩියාව කියන රෝගී තත්ත්වය ගැන අපි අපේ channel එකේ වෙනත් වීඩියෝ එකකින් අපි විස්තර කරලා තියෙනවා. නමුත් අද කතා කරන්නේ බටහිර ඖෂධ සහ දේශීය ඖෂධ සම්බන්ධයෙන් එහෙම නැත්නම් ආයුර්වේද ඖෂධ සම්බන්ධයෙන්. කොයි විදිහටද මේ ඖෂධ මගින් මෙම රෝගය පාලනය වෙන්නේ කියලා. මම සඳහන් කරනවා නම් මේ බටහිර ඖෂධ වල නම් කීපයක්. අංක 1ටම කවුරුත් දන්න දෙයක් තමයි මේ මෙට්ෆෝමින් කියන ඖෂධය. ඒ ගැන ගොඩක් අය කතා කරලා තියෙනවා YouTube එකේ තැති වෙන්න වීඩියෝස් තියෙනවා මේ මෙට්ෆෝමින් කියන ඖෂධය. ඉතින් ගොඩක් අය භාවිත කරනවා. මේ කොටසක් ඉන්නවා භාවිත කරන්න බැරි අය කොටසක් භාවිත කරනවා. සමහරු తాවකාලිකව භාවිත කරනවා, කෙටි කාලයක් භාවිත කරලා නවත්තලා අඩු වුණාට පස්සේ වෙනත් ඒවට යනවා. අන්න ඒ විදිහටත් භාවිත කරන්න පුළුවන්. මෙට්ෆෝමින්. ඉතින් මෙතෙන්දී කතා කරන්න ඕනේ මේ ඖෂධය සම්බන්ධව විවිධ මතක් තියෙනවා. සමහරු හිතනවා මේව මෙට්ෆෝමින් ඖෂධේ කාලයක් භාවිත කරාම මේ වකඩු වලට ප්‍රශ්නයක් ඇති වෙනවා කියලා. වකඩු සෞත් වෙනවා, වකඩු දිය වෙනවා කියලා. ඉතින් ඇත්ත කතාව නම් ඒක නෙමෙයි. මේ දියවැඩියාව කියන රෝගී තත්ත්වයේ කාලයක් ගත වුණොත් අපි දන්නවා විශේෂයෙන්ම අපේ හෘදය වස්තුවට, ඒ වගේම අපේ වකුගඩු වලට, ඇස් වලට, ස්නායු පද්ධතියට බලපානවා කියලා. එතකොට මෙතෙන්දී අවුරුදු ගාණක් මේ බෙහෙත් බොන රෝගියෙක් මේ රෝගය නිසා දියවැඩියාව කියන තත්ත්වය නිසා මේ වකුගඩු දුර්වල වුණොත් අන්න එතකොට එයා හිතනවා මේ ගත්ත ඖෂධ නිසා තමයි මේක වෙලා තියෙන්නේ. ඉතින් ගොඩක් සමාජයේ මතයක් ඇති වෙලා තියෙන ගොඩක් අය අතරේ මේ මෙට්ෆෝමින් කියන ඖෂධ නිසා තමයි මේක වෙන්නේ කියලා. හැබැයි මේ ඖෂධ ගත්තාම මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ ඖෂධ හොඳ ප්‍රමිතියේ තියෙන ඖෂධ භාවිත කරන්න ඕනේ. සමහර ඖෂධ තියෙනවා මේ ප්‍රමිතියෙන් බාලයි. දැන් අපිට ඒකට අත්දැකීම් තියෙනවා. සමහර ප්‍රමිතියෙන් ගුණාත්මක භාවයෙන් අඩු ඖෂධ භාවිත කළාම අන්න අතුරු ආබාධ විදිහට නොයෙකුත් ප්‍රශ්න එන්න පුළුවන්. මම කියන්නේ මේ වගුරු දිය වෙනවා කියලා නෙමෙයි. නමුත් යම් යම් අතුරු ආබාධ වැඩි ඇත වශයෙන් මේ ප්‍රමිතියෙන් තොර ඖෂධ භාවිත කිරීම නිසා එවැනි ඖෂධත් වෙළඳපොළේ තියෙනවා. සමහර වෙලාවට ඒ ප්‍රමිතිය බාලයි කියලා අතුරු ගන්න පස්සේ එතකොට රෝගීන් බීලා ඉවරයි ඖෂධය මාකට් එකෙන් අයින් කරනකොට තේවැනි අවස්ථාත් තියෙනවා. ඉතින් කියන්න තියෙන්නේ මොන ඖෂධය වුණත් හරි ප්‍රමිතියෙන් තියෙන ඖෂධය භාවිත කරොත් අර ඇති වෙන ප්‍රශ්න ගැටලු අඩුයි. ඉතින් ඊළඟට වැඩිපුරම තියෙන ඖෂධයක් තමයි භාවිත කරන මේ ග්ලයිකොසයිඩ් කියන එක. ග්ලයිකොසයිඩ් කියන ඖෂධය. එතකොට තවත් මට දක්වන්න පුළුවන් තවත් ඖෂධයක් තියෙනවා මේ ග්ලිපිසයිඩ් කියලා. ඒ වගේම ඊළඟට තවත් ඖෂධයක් තියෙනවා මේ මෑත කාලෙදි හදපුවා තියෙන හොඳ ඖෂධ විදිහට අපි දක්වන්නේ. සිටග්ලිප්ටින්. සිටග්ලිප්ටින්. ඒ වගේම ඒ අරුණාම තවත් මෑත කාලෙදිම ආව හොඳ ඖෂධයක් ප්‍රශ්න තියෙන්නේ ඒ මිල පොඩ්ඩක් වැඩි එම්ප ගයිප්‍රොසින් කියන ඖෂධය. ඉතින් ඊට පස්සේ මේවා ඇත්ත වශයෙන් මේ ඖෂධ ගැන කතා කරනකොට මෙම ඖෂධවල වෙන්නේ එක එක ජෙනරේෂන්ස් කියලා එන්නේ. දැන් ඖෂධයක් එනවා ඒක තව ටිකක් වැඩි දියුණු කරලා ඊළඟ ඖෂධය එනවා. ඔන්න ඔය විදිහට තමයි මේවා එන්නේ. එතකොට තවත් වැඩිපුරම භාවිත කරන ඖෂධයක් තමයි මේ ග්ලිමපරයිඩ් කියන එක. ඒකත් භාවිත කරන ඖෂධයක් වැඩිපුර. එතකොට මම දැන් සඳහන් කළා මෙට්ෆෝමින්, ග්ලයිකොසයිඩ්, ග්ලිපිසයිඩ්, සිටග්ලිප්ටින්, එම්පග්ලයිපොසින්. ඉතින් තවත් තියෙන ඖෂධ. මම වැඩිපුර සඳහන් කළේ මේ ගොඩක් භාවිතයේ තියෙන ඖෂධ ගැන. තවත් රාශියක් තියෙනවා.
විවිධාකාර වෙළඳ නම්වලින් තියෙනවා. සමහර විට මම මේ ඕගොල්ලන්ට කියපු නම්වලින් ඕගොල්ලෝ දන්නේ නැහැ. සමහර විට වෙළඳ නම් තමයි දන්නේ. ගොඩක් අය අතර ප්‍රචලිත වෙළඳ නම්. ඒ කෙසේ වුණත් මට කියන්න ඕනේ ඉතින් මෙවැනි ඖෂධ රාශියක් තියෙනවා කියන එක. ඊළඟට අපි දන්නවා මේ ඉන්සියුලින් ප්‍රතිකාරය තියෙනවා. ඉන්ජෙක්ෂන් එකක් විදිහට ලබා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී කාට හරි මේ දියවැඩියාවගේ රෝගී තත්ත්වෙ තියෙනවනම් මේක සුළු වශයෙන් තියෙන අය ඉන්නවා, යම් කිසි මධ්‍යම ප්‍රමාණයට තියෙන අය ඉන්නවා, ඉතා උග්‍ර විදිහට තියෙන අය ඉන්නවා, සමහර අය ඉන්නවා පාලනය වෙන්නෙම නැති අය ඉන්නවා. ඉතින් මෙවැනි විදිහට අවස්ථා තියෙනවා මේ රෝගීන්ගේ. ඉතින් අර ඖෂධය නියම කරනකොට ඒ රෝගියාගේ තියෙන මේ රුධිරගත සීනි ප්‍රමාණය අනුව තමයි මේ බෙහෙත් නියම කරන්නේ. එතකොට සමහර අයට ගොඩක් ඖෂධ භාවිතා කරන්න සිද්ධ වෙනවා. සමහර අයට සුළු වශයෙන් ඖෂධ භාවිතා කරන්න සිද්ධ වෙනවා. අපි දන්නවා මේ දෙවැඩියා රෝගී තත්ත්වයේදී ඖෂධ විතරක් මදි ඇත්ත වශයෙන්ම තමන්ගේ පැවැත්ම හදාගන්න විශේෂයෙන්ම ආහාර පාලනය අත්‍යවශ්‍යයි. ආහාර පාලනේ සමග තමයි මේ ඖෂධ භාවිතා කරන්න ඕනේ. දැන් ආහාර පාලනයක් නැත්නම් ඇත්ත වශයෙන්ම මොන බෙහෙත් ගත්තත් මේ රෝගී තත්ත්වය පාලනය කරන්න අමාරුයි. ඒ වගේම අතුරු ආබාධ ඇති වෙන එක නවත්තන්නත් අමාරුයි. එතකොට දැන් අපි හුඟක් වෙලාවට මේ සීනි බලන්නේ එක්කෝ ෆාස්ටින් බ්ලඩ් ෂුගර් කියලා පරීක්ෂණය, එහෙම නැත්නම් මේ PPBS කියලා කාලපය දෙකකින් බලන පරීක්ෂණය, එහෙම නැත්නම් අර HbA1c කියන පරීක්ෂණය. ඉතින් මේ පරීක්ෂණ දෙක තුනම ගත්තහම සමහර වෛද්‍යවරු සමහර පරීක්ෂණ වලට වැඩිපුර කැමති. සමහර HbA1c තමයි ඉල්ලන්නේ. සමහර PPBS ඉල්ලන්නේ. සමහර ෆාස්ටින් බ්ලඩ් ෂුගර් ඉල්ලනවා. සමහර මේ ඔක්කොම ඉල්ලනවා. ඉතින් රෝගියා ඉන්න තත්ත්වය අනුවත් සමහර වෙලාවට ඉල්ලන පරීක්ෂණය වෙනස් වෙන්න පුළුවන්. විශේෂම උදාහරණයක් වශයෙන් සඳහන් කරනවා නම් ගර්භණී භාවයේ ඉන්නවනම් අන්න එතකොට බොහෝ දුරට ඉල්ලන්නේ PPBS කියන පරීක්ෂණය. එහෙම නැත්නම් ගර්භණී භාවයේදී රෝගියාට දියවැඩියා වගේ තත්ත්වයක් තියෙනවා නම් ඇත්ත වශයෙන්ම අර බ්ලඩ් ෂුගර් සීරීස් කියලා එකක් තියෙනවා. අන්න ඒ පරීක්ෂණය සිද්ධ කරනවා. ඒ වගේම රෝහල් ගත වෙලා ඉන්න අයට නම් සමහර වෙලාවට මේ රැන්ඩම් බ්ලඩ් ෂුගර් කියන එක ගොඩක් වෙලාවට සිද්ධ කරනවා. ඉතින් මේ රෝගියා ඉන්න තත්ත්වය අනුව තමයි කෙසේ හරි මේ පරීක්ෂණ නියම වෙන්නේ රෝගියාගේ ස්වභාවය අනුව. අන්න එතකොට මේ පරීක්ෂණ අනුව තමයි ඖෂධ පන්තිය නියම වෙන්නේ. ඉතින් ගොඩක් අයට දැනගන්න ඕනේ මේ දියවැඩියාව කියන රෝගී තත්ත්වයට දේශීය වෛද්‍ය ප්‍රතිකාරයක්, එහෙම නැත්නම් ආයුර්වේදීය වෛද්‍ය ප්‍රතිකාරයක් කරගන්න පුළුවන්ද කියන එක. කොටසක් ඉන්න වඩා කැමති එවැනි ප්‍රතිකාරයකට යන්න. ඉතින් විශේෂයෙන්ම මම දේශීය වෛද්‍ය විද්‍යාව සම්බන්ධයෙන් කටයුතු කරන නිසා ඒ ගැන සඳහන් කරන්න ඕනේ. මෙතෙන්දී විශේෂයෙන්ම දේශීය වෛද්‍ය ප්‍රතිකාර, එහෙම නැත්නම් ආයුර්වේද වෛද්‍ය ප්‍රතිකාර විදිහට මොනවද තියෙන ඖෂධ කියලා සඳහන් කරන එක. මේ ගොඩක් අය කරන්නේ මේ ගොඩ වෙදකම් කියලා කියන්නේ මේ කාගෙන් හරි අහගෙන කටින් කට අර ඖෂධය හොඳයි භාවිතා කළාම අර කොළ භාවිතා කළොත් හොඳයි, මේව තම්බල බිබුත් හොඳයි, යන්නේ එහෙම භාවිතා කරනවා. එහෙම හරියන්නේ. එතකොට පිළිගත්තු ඖෂධ වෙන්න ඕනේ ඇත්ත වශයෙන්ම දේශීය වෛද්‍ය ක්‍රමයේ තුල. ඉතින් එහෙම ඖෂධ තියෙනවා ඇත්ත වශයෙන්ම. මම උදාහරණ වශයෙන් සඳහන් කරන්න මේ රුධිරගත මේ ග්ලූකෝස් ප්‍රමාණය අඩු කරන ඖෂධ. ඉතින් මෙතන සඳහන් කරන්න පුළුවන් විශේෂයෙන්ම පිළිගත් ඖෂධයක් විදිහට අපි දන්නවා මේ කොතල හිඹුටු කියන එක රුධිරගත සීනි අඩු වෙන ඖෂධයක්. ඒ වගේම මස් බැද්ද කියන එක. ඒ වගේම මේ රස කිඳ. ඒ අරුණම් තියෙනවා මේ තිත්ත කිඳ. ඒ වගේම නිතුල් කියලා එකක් තියෙනවා. ඒ වගේම එළ නිතුල්, බැවිල, සුදුහඳු, එතකොට අලු කෙසෙල්, මාදම් විශේෂයෙන්ම ඔන්න වගේ ඖෂධ අපිට දක්වන්න පුළුවන් මේ රුධිරගත සීනි ප්‍රමාණය අඩු කරන. ඒවා ඖෂධ වට්ටෝරු වලටත් තියෙනවා. ඔය මම සඳහන් කරපුවා. හැබැයි මේ ගොඩ වෙද ගන්නෑ ඖෂධ වට්ටෝරු වල. ඖෂධ වට්ටෝරු වලට එන්නේ පිළිගත්තු ඖෂධ. එතකොට මෙතෙන්දී කතා කරන්න ඕන තවත් දෙයක් තියෙනවා. මේ කොතලෙඹුටු ගැන මම සඳහන් කළා. කොතලෙඹුටු මේ දියවැඩියාවකින් රෝගී තත්ත්වයට හොඳයි කියලා කිව්වට යම් මේ අවස්ථාවවලදී මේ පරීක්ෂණ මගින් පෙන්වලා තියෙනවා සමහර වෙලාවට මේ අක්මාවට ගැටලු ඇති වෙන්න පුළුවන් කියලා.
ඉතින් මම මෙතෙන්දි සඳහන් කරන්න ඕනේ ඔය සඳහන් කරපු ඖෂධ මගින් ගොඩාක් මේ සීනි වැඩි නම් පාලනය කරන්න අමාරුයි. අපේ අත්දැකීම තමයි fasting blood sugar. ඒ කියන්නේ රෑ 10 ඉඳලා උදේ 8 වෙනකන් fasting ඉඳලා ආහාරය ගන්නක ඉඳලා බලන පරීක්ෂණය මගින් එනවනම් 150ට අඩුවෙන් පුත්‍රගත සීනි ප්‍රමාණය. අනේ එවැනි රෝගීන්ට මේ දේශීය ප්‍රතිකාරයක් යොදන්න පුළුවන් ගොඩක් වෙලාවට. එහෙම යොදලා අඩු කරන්න පුළුවන් රෝගියා කෑම පාලනය සමග. හැබැයි මේ 150ට වැඩි රෝගීන් අපි දැකලා තියෙනවා මේ දේශීය වෙදකමක් මගින්ම පාලනය කරන්න බෑ බොහෝ අවස්ථාවලදී බටහිර ඖෂධ භාවිත කරන්න සිද්ධ වෙනවා. ඉතින් අපි දන්නවා 3-400ට ගියොත් අනිවාර්යයෙන්ම බටහිර ඖෂධ තමයි භාවිත කරන්න ඕනේ. සමහර අය ඉන්නවා මේ 500ටත් වැඩි අය ඉන්නවා එවැනි අවස්ථා හදිසි අවස්ථා උදා වෙනවා මේ සීනි වැඩි වෙලා රෝගියා හදිසි අවස්ථා මරණය පවල් ළඟා වෙන්න පුළුවන් අවස්ථා. අනේ එවැනි අවස්ථාවක අපි දන්නවා ඖෂධ මගින් ඒ කියන්නේ කටින් බොන ඖෂධ මගින් සීනි පාලනය කරන්න බෑ. අර ඉන්සියුලින් කියන ඖෂධය තමයි ලබා දෙන්න ඕනේ. මේ විශේෂයෙන්ම ඉන්ජෙක්ෂන් එකක් විදිහට තමයි ලබා දෙන්නේ. ඉන්සියුලින් වර්ගත් ගොඩක් තියෙනවා. ක්ෂණිකව ක්‍රියාත්මක වෙන ඉන්සියුලින් වර්ග තියෙනවා. අපි කියනවා සොලියුබල් ඉන්සියුලින් කියලා. ඒ වගේම යම් කිසි පැය ගණන් දක්වා ක්‍රියාත්මක වෙනවා තියෙනවා. පැය 24 වැඩ කරන ඒවා තියෙනවා. පැය 12ක් වැඩ කරන ඒවා තියෙනවා. ඉතින් එවැනි දේවලුත් වෛද්‍යරු නියම කරනවා ගැළපෙන විදිහට අවස්ථාවලදී. ඉතින් කියන්න ඕනේ සීනි ප්‍රමාණය ගොඩක් වැඩි නම් මතක තියාගන්න ඕනේ මේ දේශීය ඖෂධ ආයුර්වේද ඖෂධ මගින් පමණක් රෝගේ පාලනය කරන්න අමාරුයි කියන එක. සමහර අවස්ථා අපි දැකලා තියෙනවා මේ විශේෂම YouTube එකේ සමහර වීඩියෝස් තියෙනවා දියවැඩියාව සම්පූර්ණයෙන් සුව කරනවා කියලාත් තියෙනවා සීනි කොච්චර තිබ්බත් පාලනය කරනවා කියලාත් තියෙනවා. නමුත් ප්‍රායෝගික වශයෙන් නම් එහෙම දේවල් අපි අත්දැකලා නැහැ. පිළිගත්තු ක්‍රමය තමයි ගොඩාක් වැඩි නම් බටහිර ඖෂධ භාවිත කරන්න ඕනේ. සුළු වශයෙන් තියෙනවා නම් දේශීය වෛද්‍ය ක්‍රමය හෝ ආයුර්වේද වෛද්‍ය ක්‍රමය මගින් පාලනය කරගන්න පුළුවන්. ඉතින් තවත් මට සඳහන් කරන්න ඕනේ විශේෂයෙන්ම මම බෙහෙත් කරනකොට ওই ඖෂධ වර්ග දෙකම සම්බන්ධ කරලා විශේෂයෙන්ම බටහිර වෛද්‍ය විද්‍යාත්මක ඖෂධයි දේශීය වෛද්‍ය ක්‍රමය හෝ ආයුර්වේද වෛද්‍ය ක්‍රමය තියෙන ඖෂධයි භාවිත කරලා රෝගීන්ට ප්‍රතිකාර කළාම ඉක්මනින් සුවයක් ගන්න පුළුවන්. ගොඩක් ඉක්මනට මේ රුධිරගත සීනි ප්‍රමාණය අඩු වෙනවා. ඒ වගේම ඖෂධ අඩු කරන්නත් පුළුවන් වෙලා තියෙනවා. ඖෂධ 4-5ක් ගන්න කෙනාට ඖෂධ දෙකකට වගේ අඩු කරන්න පුළුවන් වෙනවා සමහර අවස්ථාවලදී. ඒ වගේම සුළු වශයෙන් තියෙන අයට සමහර වෙලාවට ඖෂධ නැතුවම ඉන්න පුළුවන් තත්යකට එන්නත් පුළුවන් අපිට ඒ සම්බන්ධ අත්දැකීම් තියෙනවා. ඉතින් මෙතෙන්දී පැහැදිලි කරන්න හිතුවේ දේශීය ඖෂධද එහෙම නැත්නම් බටහිර ඖෂධ කියන එක තමයි මේ දියවැඩියාව කියන රෝගී තත්ත්වයේදී. ඉතින් මම කියන්නේ මේ සංකලනයෙන් ප්‍රතිකාර කිරීම ගොඩක් සාර්ථකයි කියලා. ඉතින් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ සුළු වශයෙන් දියවැඩියාව තියෙනවා නම් අපිට ආයුර්වේදීය ප්‍රතිකාරයක් උත්සාහ කරලා බලන්න පුළුවන්. සාර්ථක වෙනවා සමහර අවස්ථාවලදී. හැබැයි රුධිරගත සීනි ප්‍රමාණය ගොඩක් වැඩි නම් බටහිර විද්‍යාත්මක ඖෂධ භාවිත කරන්න වෙනවා. ඉතින් කොහොම වුණත් දියවැඩියාවට බෙහෙත් ගන්නකොට සුසුකම් තියෙන වෛද්‍යවරු හරහා තමයි ඒක සිද්ධ කරන්න ඕනේ. ගොඩ වෙදකම් කරන්න යන එක හොඳ මදි. මොකද එහෙම කරන්න ගියොත් එහෙම සංකූලතා අඳුරගන්න බැරි වෙනවා. සංකූලතා අඳුරා ගැනීම තමයි ප්‍රධාන වශයෙන්ම දියවැඩියාවගේ රෝගී තත්ත්වයේ කල්ගත වුණොත් කරන්න ඕනේ. සංකූලතා අඳුරගෙන ඒකට බෙහෙත් කරන්න ඕනේ. නැත්තම් කොයි වෙලේ හරි කියනවා මේ වගුඩු නරක් වුණා බෙහෙත් වලට කියලා. ඉතින් ගැළපෙන තැනට සුසුකම් තියෙන කෙනෙක් හරහා තමයි මේ ඖෂධ දේශීය වෛද්‍ය විද්‍යාත්මක ඖෂධ එහෙම නැත්නම් බටහිර ඖෂධ භාවිත කරන්න ඕනේ. ඉතින් ඒ ක්‍රමවේදී අනුගමනය කළාම බලන්න පුළුවන්. දැන් සමහර අවස්ථා තියෙනවා සමහර මේ දියවැඩියා සුව කරනවා කියන අය. අපි දැකලා තියෙනවා මේ චෙක් කරන්න ඕනේ ඇඟට තේරෙනවා මේ බේත් බොනකොට ඔයාලට හොඳද නැද්ද කියලා. එහෙම බේත් බොන්න කියලා එහෙම කියන අයත් දැකලා තියෙනවා අපි. ඉතින් ඒ වෙනි ක්‍රම විද්‍යාත්මක නැති බව ඔයගලන්ට තේරෙනවා. ෂුගර් වලට බෙහෙත් කරනවා අනිවාර්යයෙන්ම රුධිර පරීක්ෂණ කරමින් තමයි කරන්න ඕනේ. ඒක මත තියාගන්න ඕනේ. ඉතින් අදත් මම සමුගන්න අමරණා මෙඩ්ස් සුවිශේෂී වෛද්‍ය විද්‍යා චැනල් එකේ අපි නැවත මුණ ගැසෙමු අලුත් දෙයක් සමග. සුබ දවසක් ඔබ සියලු දෙනාට.